මේ මැෂින් එක පැප් 260 සීමාදිලිය මැෂින් එකක්. මේකේ එනවා අපූරු ඕවර්ලොක් ෆුට් එකක්. මේ තියෙන ෆුට් එක අපි දැන් එකෙන් මාලා බලන්න යන්නේ. මේ මැෂින් එකට එන්නේ ටච් පැනල් එකක්. අපිට ටච් කරලා පුළුවන් ඩිසයින් එක වෙනස් කරගන්න. අපි දැන් මේක දාගන්නවා 6ට. මෙවම් පරතරේ මෙතනින් අඩු වැඩි කරන්න පුළුවන්. අපිට ඕන නම් මේකට වඩා වෙනස් විදිහක මොස්තරයකින් මෝලොක් එක ගහන්න. අපි හිතමු මේක 3 කියලා.
subscribe කරන්න, bell icon click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.